සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. අද මම ඔයාලට අරන් ආවේ වට්ටක පොතු වලින් මූණේ තියෙන ලප කැලල් නැති කරලා සම්පැහැපත් කරගන්නේ කොහොමද කියලා කියලා දෙන්න. අද මම මේ කරන සත්කාරය ඔයාලට ලේසියෙන්ම අමුද්‍රව්‍ය හොයාගෙන කරන්න පුළුවන් සත්කාරයක්. අපි දැන් බලමු මේකට මොනවද ඕනේ කියලා. මේ සඳහා අපට වට්ටක පොතු, සුදු හඳුන්, කඩල පිටි, කස්තුරි කහ, ෆ්‍රෙෂ් මිල්ක් අවශ්‍ය වෙනවා. අපි පැක් එක හදාගන්න මුලින්ම කරන්න ඕනේ වට්ටක පොතු ටික තඹ ගන්න එක. ඒකට ෆ්‍රෙෂ් මිල්ක් අණු කෝප්පයක භාගයක් දාලා හොඳින් තඹ ගන්න ඕනේ. මේ තියෙන අපි කිරි වලින් තඹගත්ත වට්ටක පොතු ටික මේකට දැන් එලකිරි මේස හැඳි 4ක් දාන්න ඕනේ. මේ තියෙන අපි බ්ලෙන්ඩ් කරලා ගත්ත අපේ වට්ටක පොතු ටික මේ මික්ස් එක විතරක් වුණත් ඔයාලට මූණේ ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වුණාට මම කලින් කියපු ඉන්ග්‍රීඩියන්ට් ටික ඔයාලගේ මූණට ආවොත් තව සමපැහැපත් වෙන හින්දා තමයි මම එකතු කරගන්නේ. කස්තුරි කහ තේ හැඳි කාලයි, සුදු හඳුන් තේ හැඳි 1යි, කඩල පිටි තේ හැඳි 1යි එකතු කරගන්න. ඊට පස්සේ මික්ස් එක හොඳින් කලවම් කරලා ගන්න. මේ තියෙන අපි හදාගත්ත ෆේස් පැක් එක මම මේකට ගොඩක්ම පාවිච්චි කරේ වට්ටක පොතු. මොකද වට්ටක කියන්නේ හොඳ එළවලුවක් වගේම හොඳ පෝෂණ සංඝටක අඩංගු එකතුවක්. කැල්සියම්, යකඩ, ෆොස්ෆරස්, විටමින් C, ප්‍රතිඔක්සිකාරක සහ ශාක ප්‍රෝටීන් වලින් සමන්විත වෙනවා. ගොඩක් වෙලාවට වට්ටක්කවල පොතු රුව ලස්සන කරන්න පාවිච්චි කරනවා. හිරු එළියෙන් සමට සිදුවෙන අහිතකර බලපෑම නැති කරන්න වට්ටක පොතු වලට පුළුවන්. ඒ වගේම සම රැලි වැටීම වළක්වලා සමේ තරුණ බව ආරක්ෂා කරලා දෙන්න පුළුවන්. තෙල් සහිත සමක් නම් ගොඩක් හොඳයි. මොකද තෙල් ගතිය නැති කරලා තෙතමනේ ආරක්ෂා කරන්න වට්ටක පොතු වලට පුළුවන්. මෙතනදී මම ෆ්‍රෙෂ් මිල්ක් පාවිච්චි කරේ සම පැහැපත් කරලා සම පිරිසිදු කරන්න පුළුවන් වෙන හින්දා. කස්තුරි කහ, කඩල පිටි, සුදු හඳුන් වල ගුණ මම කලින් වීඩියෝ වලදී කියලා තියෙනවා. ඒවා ඔයාලට කලින් වීඩියෝ වලින් බලන්න පුළුවන්. ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් මම ආයෙ ඔයාලට මතක් කරලා දෙන්නම්. කඩල පිටි, කස්තුරි කහ, සුදු හඳුන් වලට පුළුවන් සම පැහැපත් කරලා සමේ තියෙන ලප කැලල් නැති කරලා දෙන්න. මම මේක හින්දායි වට්ටක පොතු වලට අමතරව මේ ඉන්ග්‍රීඩියන්ට් පාවිච්චි කරේ. විනාඩි 20ක් විනාඩි 30ක් වගේ කාලයක් මූණට ඇප්ලයි කරලා තියලා සාමාන්‍ය ඇලවතරින් සොදලා ඉවත් කරගන්න. සතියේ දෙවතාවක් වගේ ඔයාලා මේක කරන්න. සාර්ථක ප්‍රතිඵලයක් ගන්න නම් නොකඩවා සති 3ක්වත් කරන්න ඕනේ. හොඳයි යාළුවනේ. තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් දාලා තවත් යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න.